අවශ්‍යයි. ඔබේ මුළු පවුලම 100ට 100 දක්වා විෂ බීජ වලින් ආරක්ෂා කර දෙයි. COVID-19 හේවත් නව කොරෝනා වෛරසයේ ආසාදිත මධ්‍යම පළාතෙන් හමු වූ ප්‍රථම රෝගියා ඊයේ පස්වරුවේ මහනුවර අකුරණ තෙලඹුගහත්තු ප්‍රදේශයෙන් හමු වීමත් සමගම මේ වන විට පොලිසිය ආරක්ෂකාංශ හා සෞඛ්‍යාංශ ඒකාබද්ධව අකුරණ හා සදාසන්න ප්‍රදේශ සක්‍රීය මට්ටමින් නිරෝධායන කටයුතු සිදු කිරීම සඳහා ක්‍රියාත්මක වන ආකාරයක් දක්නට ලැබෙනවා. මම රැඳී සිටින්නේ පුත්තරම සහිරා ජාතික පාසලේ. මේ වන විට මෙම පාසල නිරෝධායන මධ්‍යස්ථානයක් විදිහට සකස් කරමින් සිටින ආකාරය තමයි දැක ගන්න තිබෙන්නේ. පුත්තරම පොලිස් බලවලදේශයේ පළමු කොරෝනා වෛරසයේ වැළඳුණු රෝගියා කඩයකුළම ප්‍රදේශයෙන් හඳුනා ගැනීමත් සමගම මේ සඳහා යොමු වී තිබෙනවා.